LSC Hasabro. LSC Hasabro YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඔයා මගේ වීඩියෝ මුලින්ම දකිනවා නම් දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. වීඩියෝ ඔයාලට වැදගත් කියලා හිතනවා නම් like කරන්න, comment එකක් දාන්න, ඔයාලා දන්න දෙයක් දාලා යාළුවෝ අතර share කරන්න. එහෙනම් අපි වැඩි පටන් ගමු. වීඩියෝ පොඩ්ඩක්වත් skip නොකර බලන්න. ඔයාලා නම් ගොඩක් අය Facebook account එකක් හදන්න දන්නවා. ඒ වුණාට නොදන්න අයත් මේ අතර ඉන්නවනේ. දන්න සහ නොදන්න සියලු දෙනාගේම දැනගැනීම පිණිස තමයි මම මේ වීඩියෝ එක ගේන්නේ. ඉතින් ගොඩක් නොදන්න අය දන්න අයට කියලා හදා ගන්නවා. ගොඩක් අය කියන්නේ නොදන්න අය දන්න අයට කියලා හදා ගන්නවා. ඉතින් Facebook account එකක් තියෙන්නේ තමන්ගේ පෞද්ගලික තොරතුරු පවා තියෙන්න පුළුවන් තැන. ඉතින් වෙනත් කෙනෙකුට කියලා හැදුවොත් ඒ අයත් පාස්වර්ඩ් එක දැනගන්න පුළුවන්. ඉතින් 2022ට අනුව වෙනස් වුණු සමහර දේවලුත් මේ වීඩියෝ එකේ තියෙනවා. චුට්ටක්වත් ස්කිප් නොකර බලන්න. ඉතින් මේ වීඩියෝ එකේ Facebook account එකක් හදන හැටි මම පියවරෙන් පියවර ඔයාලට ලේසි විදිහට කියලා දෙනවා. එහෙනම් අපි වැඩේ පටන් ගමු. එහෙනම් යාළුවනේ මුලින්ම Play Store එකට ගිහිල්ලා Play Store එකේ නැත්තම් ගොඩක් ෆෝන් වල දැන් එනවනේ Facebook account එක අපිට. එතකොට දැන් අපි මෙන්න මේ විදිහට Facebook account එක open කරපුවාම මෙතන තියෙන්නේ අපි log වෙන interface එක. ඒ කියන්නේ phone number එකේ password එක දාලා login වුණාම අපිට මේකට log වෙන්න පුළුවන්. අපි එහෙම නෙමෙයි දැන් අපි අලුතෙන් එකක් හදා ගන්න ඕනේ. එහෙම නැත්නම් දැන් හිතන්නකෝ ඔයා යාළුවෙකුට කියලා හදාගත්ත එකක්. ඔයාට හිතනවා ඒක සමහරක් විට යාළුවා ගාව හරි ඔයාට හදලා දෙන්න කෙනා ගාව හරි තියෙන්න පුළුවන් කියලා. ඉතින් අපි ඒක අයින් කරලා අපි අලුතෙන් එකක් අපිම හදාගමු. ඒ කියන්නේ මේ මම ගොඩක් මේ කියන්නේ නොදන්නයට ඉතාමත් ලේසියෙන් මේක කරගන්න විදිය. මේ මෙතන යටම තියෙන නේද කොළ පාට එකක් create a new Facebook account කියලා. අන්න ඒක click කරන්න. ඊට පස්සේ මෙතන එනවා join Facebook account next කියලා. මෙතන තියෙනවා already have account කියලා තියෙනවා. මෙතනින් අපි next කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන ඉල්ලනවා ඔයාගේ first name එකයි last name එකයි. මම මෙතනට මගේ නමින් තියෙන නිසා මම මෙතනට වෙන නමක් දාලා හදනවා. මෙන්න මේ විදිහට ඔයාගේ first name එක කියන්නේ මුලින්ම ඔයාට තියෙන නමේ කැලලයි ඊළඟට අගට තියෙන කැලලයි දාලා next දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ උපන්දින ඉල්ලනවා. මෙන්න මේ විදිහට මෙතනින් අපිට ආපස්සට ගන්න පුළුවන්. මේ උපන්දින හිම අනිවාර්යෙන්ම හරියටම දාගන්න. මොකද හේතුව තව ඉස්සරහට ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මේක හදිස්සියේ access ඉල්ලන සමහර වෙලාවල් වලට ඒ අවස්ථාවලදී තමන්ගේ personal detail මේකට ඇතුළත් කරන්න බොරු දාන්න එපා. අනිවාර්යෙන්ම තමන්ගේ අතතොරතුරු දාලා මෙන්න මෙතන next දෙන්න. ඊට පස්සේ female ද male ද කියලා අහනවා. ඒක ඔයා ගැලපෙන විදිහට මෙන්න මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ next දෙනවා. ඊට පස්සේ මෙතන අහනවා email address එකකින්ද log වෙන්නේ phone number එකකින්ද කියලා. අපිට ගොඩක් අයට email ගැන ලොකු අවබෝධයක් නැති අයත් ඉන්නවනේ. ඒ හින්දා ලේසිම දේ තමයි mobile phone number එක දාන්න. ඒ කියන්නේ ඔයා ගාව නිතරම තියෙන mobile phone number එක දාන්න. මගේ නම්බරය මේ විදිහට මම දානවා. මේ විදිහට දානවා. ඊට පස්සේ ඒ දාලා ඉවරලා මෙන්න මෙහෙම next දෙනවා. ඊට පස්සේ එයාලා ඉල්ලනවා අංක 6කින් යුත් password එකක්. අංක 6කින් යුත් password එකක් කියන්නේ මේක මම ඔයාලට මෙහෙම කියලා දෙන්නම්. මුලින්ම අකුරු දෙකක් හරි තුනක් හරි දාලා නැත්නම් ඔයාලට ගැලපෙන විදිහට ඒ කියන්නේ මුලින් අකුරු 3ක් වගේ දාලා ඊට පස්සේ සාමාන්‍ය සිම්බල් එකක් දාන්න. ඒ කියන්නේ at mark එක වගේ දාලා ඊට පස්සේ අවසානයේට අංක කිහිපයක් දෙන්න. මෙන්න මේ විදිහට අංක කිහිපයක් දීලා next කරන්න. ඊට පස්සේ මෙතනින් අපේ ඊමේල් ටික පෙන්නලා එයාලා අහනවා මේ ඊමේල් එකක් මේකට ලින්ක් කරන්නද කියලා. ඔයාලා කැමති නම්
ඊමේල් එකක් ලින්ක් කරලා next දෙන්න. නැත්නම් skip දෙන්න. මම දෙනවා skip. ඊට පස්සේ මෙතන තියෙනවා finish sign up කියලා. ඒ කියන්නේ මලයි team and condition වල privacy වල තියෙනවා finish sign up කියන එක. sign up කියන එක අපි දැන් දෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පේනවා creating your account කියන එක. ඒ කියන්නේ දැන් මෙතන process එක වෙනවා මේ අපේ account එක හැදෙන හැටි. මෙන්න මේ විදිහට මෙන්න මෙතන මේ විදිහට මාක් එකක් වැඩිලා මෙතනින් ආයෙත් processing වෙනවා. මේක ටික වෙලාවක් යනවා. අපි බලන් ඉමු. ඔව් මේ ඔයාලට phone number එකට එනවා Facebook code එකක්. මෙන්න මේ විදිහට Facebook code එකකුත් ඇවිල්ලා next time login on tips. ඒ කියන්නේ ඔයා log වෙන හැම පාරකම ඔයාලට දැන් password එක දෙන්නේ නැතුව මෙන්න මෙතනින් save password දුන්නොත් ඔයාගේ phone number එකයි එතකොට ඔයාගේ password එකයි දෙකම phone එකේ app එකට save වෙලා තියෙනවා. අපිට ඒක ඇත්තටම ලේසියි. එතකොට හැම වෙලේම අපිට log වෙවි password ගහන්න ඕනේ නැහැ. මෙතන save password කියන එක අපි දෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට පෙන්නනවා මෙන්න මේ නම්බර් දෙක නම්බරේ password එකයි තමයි ඔයාලා දාලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මේක අපි ඕකේ කරනවා. ඊට පස්සේ මෙතනින් confirm your account automatically කියලා දෙනවා. ඊට පස්සේ මෙතන එයාලා auto select කරගන්නවා අර අතන තියෙන email. ඒ කියන්නේ ඔයාගේ phone එකේ email එකක් තියෙනවනේ ඒක auto select කරගෙන එයාලා ඒකට message එක යවා ගන්නවා. ඊට පස්සේ choice for gallery take a photo. මෙතන අපි profile pictures එක දානවා. අපිට දාන්න ඕනේ නැත්නම් මෙතන උඩ එහා දකුණු පැත්ත කෙරවල තියෙනවා skip කියන බටන් එක දෙනවා. අපි මෙතනින් පස්සේ මෙන්න මේ විදිහට දාගත්තාම මෙතනින් save කියන option එක දෙනවා. මෙන්න මේ විදිහට load වෙලා ඊට පස්සේ මෙයාලා පොඩි ස්ටෙප්ස් ටිකක් ඉල්ලනවා. අපි බලමු. මෙතනින් අපි skip දෙමු. skip දුන්නාම වෙන ඔයාගේ Facebook account එක මේ location එවනම් ඕනේ නැහැ කියලා දෙන්න. මෙන්න මේ විදිහට දැන් account එක create වෙලා ඉවරයි. මේක හරිම පහසුයි. මෙන්න මේ විදිහට තමයි account එක create වෙලා යනවා. මේ තියෙන ඔයාලගේ මේව එක මෙතනට මෙතනට cover photo එකක් දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට touch කරලා එතනින් upload කියන එකෙන් ආයි gallery තියෙන එකක් දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතන edit publish detail කියන එතන ඔයාට phone number ඔයාගේ යාළුවන්ට පේන්නේ නැති වෙන්න දාන්නත් පුළුවන්, පේන්න දාන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට load වෙලා මෙන්න මෙතනත් cover photo එක දාලා ඔයාගේ මොනවා හරි විස්තරයක් තියෙනවා නම් ඒ ටික දාලා ඔයාගේ CT මේකේ මේ හැම ඔප්ෂන් එකම මේ add කියන බටන් එක උඩ ඔබපුවාම list එක එනවා මෙන්න මේ වගේ. ඔන්නම එනවා. එතකොට මෙතනට add work කියලා මෙන්න මෙතන ඔයා වැඩ කරන තැන එකේ search කරලා click කරපුවාම අතනට වැටෙනවා. ඊට පස්සේ මෙතන current city, hometown, relationship ඒ කියන්නේ මේ ඔයාගේ city ඔයා education කරනවා නම් ඒ වගේ විස්තර ඒ ටික දාලා relationship මොනවා හරි තියෙනවා නම් ඒවත් දාලා ඊට පස්සේ මොනවා හරි ඔයාට link කරගන්න තියෙනවා නම් මේ Facebook එකට මෙන්න මෙතන at mark එකකින් link කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි අපසට යනවා. මෙන්න මේ විදිහට ඔයාගේ Facebook account එක ඉතාමත් හොඳින් create වෙලා තියෙනවා. මෙන්න මෙතන photos කියන tab එකට ගිහුවාම අපිට upload කරනවා album මේ ටික බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාගේ Facebook account එක create වෙලා ඉවරයි. ඉතින් මේ වීඩියෝ එක ඔයාට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මම හිතනවා. අපි subscribe කරලා නැත්නම් දැන් right කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. අපේ වීඩියෝ දිගටම බලන්න. අපිත් එක්ක රැඳී සිටින්න. ඔයාලට සුබ දවසක්.